Hi my friends, welcome back to my Daily English with Sandhu YouTube channel. Today also I brought a new lesson for you. Then let's move to our today lesson. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තවත් ගොඩක්ම වැදගත් වෙන පාඩමක්. අපි හැමෝම කැමති ගොඩක් රසවත්, ගොඩක් සුවඳවත් කෑම කන්න. ඉතින් අන්න ඒ විදියට කෑමක් රසවත් කරන්න, සුවඳවත් කරන්න ගොඩක් කුළුබඩු වර්ග යොදා ගන්නවා. හැබැයි බොහෝ දෙනෙක් දන්නේ නැහැ අන්න ඒ කුළුබඩු වර්ග වලට ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා. ඒ නිසා අද මම ඔයාලට කියලා දෙනවා අපි එදිනෙදා නිතරම භාවිත කරන කුළුබඩු වර්ග වලට ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා. turmeric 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 කියලා කියන්නේ කහවලට. කහවලට කොහොමද කියන්නේ? turmeric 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 powder turmeric powder turmeric powder ඒ කියන්නේ කහ කුඩු වලට. කහ කුඩු වලට කොහොමද කියන්නේ? turmeric powder turmeric powder. bay leaf bay leaf bay leaf ඒ කියන්නේ bay leaf කොළ වලට. bay leaf bay leaf bay leaf. curry leaves curry leaves curry leaves ඒ කියන්නේ කරපිංච වලට. කරපිංච වලට කියන්නේ කොහොමද? curry leaves curry leaves curry leaves. cinnamon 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 ඒ කියන්නේ කුරුඳු වලට. කොහොමද කියන්නේ? cinnamon කියලා. cinnamon cinnamon. ඊළඟ එක තමයි එනසල්. කොහොමද කියන්නේ? cardamom cardamom. ඊළඟ එක තමයි clove clove ඒ කියන්නේ කරාබු නැටි වලට. කොහොමද කියන්නේ කරාබු නැටි වලට? clove කරාබු නැටි clove කරාබු නැටි clove කරාබු නැටි. ඊළඟ එක තමයි black pepper black pepper black pepper ඒ කියන්නේ ගම්බිරිස් වලට. ගම්බිරිස් වලට අපි කියනවා black pepper black pepper ගම්මිරිස්. ඊළඟ එක තමයි chili flakes chili flakes chili flakes කෑලි මිරිස්. කොහොමද කියන්නේ? chili flakes chili flakes කෑලි මිරිස්. ඊළඟ එක තමයි cumin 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 ඒ කියන්නේ දුරු. දුරු වලට කොහොමද කියන්නේ? cumin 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 දුරු. ඊළඟ එක තමයි curry powder curry powder curry powder ඒ කියන්නේ තුන පහ කුඩු වලට. තුන පහ කුඩු කොහොමද කියන්නේ? curry powder curry powder තුන පහ කුඩු. ඊළඟ එක තමයි nutmeg nutmeg සාදිකා. ඊළඟ එක තමයි mace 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 ඒ කියන්නේ වසාබාසි වලට. කොහොමද කියන්නේ? mace. ඊළඟ එක තමයි ginger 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 ඒ කියන්නේ ඉඟුරු. ඉඟුරු වලට කොහොමද කියන්නේ? ginger ඉඟුරු ginger ඉඟුරු. ඊළඟ එක තමයි garlic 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 ඒ කියන්නේ සුදු ලුණු. ඊළඟ එක තමයි dry fenugreek dry fenugreek ඒ කියන්නේ උළුහාල් වලට. උළුහාල් වලට කොහොමද කියන්නේ? dry fenugreek dry fenugreek උළුහාල් dry fenugreek උළුහාල්. ඊළඟ එක තමයි mint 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 ඒ කියන්නේ මිංචි කොළ. මිංචි කොළ වලට කොහොමද කියන්නේ? mint mint. ඊළඟ එක තමයි green chili green chili green chili ඒ කියන්නේ අමු මිරිස් වලට. green chili green chili අමු මිරිස්. ඊළඟ එක තමයි chili powder chili powder ඒ කියන්නේ මිරිස් කුඩු. chili powder. Today lesson is over. If you want to watch like these more videos, please subscribe my Daily English with Sandhu YouTube channel. Have a nice day.